ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා හැමෝම. අද මම ඔයාලට වීඩියෝ එකකින් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි applique designs මහන්නේ කියලා. applique designs කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි මහන patchwork වගේම තමයි අහක යන රෙදි වලින් කරන්න පුළුවන් ලස්සන embroidery නිර්මාණයක්. මේවා සාමාන්‍යයෙන් මේ applique designs යොදලා නිර්මාණය කරපු සාරි හැම පහුගිය කාලේ හරියට ජනප්‍රිය වුණා. ඒ වගේම කුෂන් කවර වලට අපේ පිත්ති සැරසිලි වලට ටේබල් මැට් වලට ඒ වගේ ගොඩක් අවස්ථාවලදී අපිට මේක පුහුණු වුණොත් හරි ලස්සනට යොදා ගන්න පුළුවන්. මාත් ඇත්තටම අවුරුදු 2කින් විතර මෙම ඩිසයින්ස් මහලම නැහැ. මට ටිකක් නුපුරුදුයි ඒකෙන් හින්දා එනකොට මම ඔයාලට කොහොම හරි පියවරෙන් පියවර සරලව කියලා දෙන්නම් කොහොමද මේ ඩිසයින්ස් අපි මහගන්නේ කියලා. එහෙනම් අපි අපේ වීඩියෝ එකට යමු. මම සාමාන්‍යයෙන් ටේලරින් කරලා කියන සාරි ජැකට් මහලා ෆ්‍රොක්ස් මහලා ඒ වගේ ඉතුරු වෙන රෙදි ගොඩක් අපිට දාන්නේ නැහැ. අපිට කඩේකින් රෙදි අර භාගයක් වගේ ගන්න අමාරුයිනේ. ඒක හින්දා මේ විදිහට small medium large විදිහට sizes තුනකින් වෙන වෙනම හොරලා තියා ගන්නවා. මේ තියෙන මගේ medium size එකේ pack එක. මේකෙන් මට අවශ්‍ය වෙලාවට applique designs වලට embroidery designs වලට ඒ වගේම tailoring වලට අවශ්‍ය වෙද්දි පොඩි පොඩි කැලි අවශ්‍ය වෙද්දි මේ වගේන් තමයි මම ගන්නෙ. මම අද මෙන්න මේ color දෙක යොදාගෙන අපි බලමු කොහොමද applique එකක් කරන්න කියලා. මහන මැටීරියල් එකේ බේස් එකට සාමාන්‍යයෙන් ඝනකම් රෙද්දක් ගන්න ඩිසයින් එක මහද්දී තුනී රෙද්දක් හරි තමන්ට අවශ්‍ය විදිහේ රෙද්දක් භාවිත කරන්න පුළුවන්. මුලින්ම අපි මේ විදිහට අපේ මැටීරියල් එක ගන්න ඕනේ. මම බේස් එකට අරන් තියන්නේ කොටන් වර්ග එකක්. මම ඩිසයින් එක මහන්න අරන් තියන්නේ ලේස් මැටීරියල් එකක්. මේක මම වීඩියෝ එක සඳහාමයි මහන්නේ. ඔයාලට ඔයාලගේ අවශ්‍යතාවයේ විදිහට කැමති රෙදි වර්ගයක් යොදා ගන්න පුළුවන්. මුලින්ම මම හදන්නේ ඩිසයින් එක ඇඳ ගන්න. අපි ඩිසයින් එක ඇඳ ගන්න ඕනේ මේ අපි උඩටම තියෙන රෙදි කොටසේ. මම සරලව මේ විදිහ හැඩතලයක් අරන් ඇඳ ගන්නම්. නැත්නම් ඔයාලට පුළුවන් වෙන මොකක් හරි ඉමේජ් එකක් ට්‍රේස් කරගන්න. ඒ වගේ ඕනම විදිහකට අපිට අවශ්‍ය හැඩතලය උඩම තියෙන්න ඕනේ රෙද්දේ. හොඳ පිට පැත්තට වෙන්න ඇඳ ගන්න. හොඳ පිට පැත්ත තමයි ඇඳ ගන්න ඕනේ. මෙන්න මේ විදිහට. මම සාමාන්‍යයෙන් පෑනින් තමයි මේ විදිහට අඳින්නේ. ඔයාලා ගාව ඩ්‍රෙස් මේකින් පෙන්සිල්ස් තියෙනවා නම් ඇඳ ගන්න එක ගොඩක් හොඳයි. වීඩියෝ එකට පැහැදිලිව පේන්න ඕන නිසා මම මේ විදිහට ඇඳ ගන්නම්. එක ටිකක් පේනවා අඩුයි වගේ. මම මාකර් එකකින් ඊට පස්සේ මේක තද කරලා ඇඳ ගන්නම්. තමන්ට කැමති ඕනෑම හැඩතලයක් මේ විදිහට ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ අපි යොදා ගන්න මැටීරියල් එක. ඒ කියන්නේ දැන් කොට්ටුරයක් නම් කොට්ටුරේ සඳහා ගන්න රෙද්ද. ඒ වගේ එන්නේ අවශ්‍ය මැටීරියල් එකට මෙන්න මේ විදිහට සමපාත වෙන්න අපි ඇඳගත්තු රූපයේ සහිත රෙදි කෑල්ල තියා ගන්නවා. මම පැහැදිලි මදි නිසා මේක මාකර් එකෙන් තද කරලා ඇඳ ගන්න. නැත්නම් වීඩියෝ එක පැහැදිලි වෙයි. නමුත් මාකර් එකෙන් ඇඳ ගන්න එපා. මොකද එතකොට ඉරිපේද්දී අපි මහන එම්බ්‍රොයිඩර් එක කැත වෙනවා. මම වලට ඉදිකට යන විදිහ පහසුවෙන් පේන්න ඕන හින්දා මේ විදිහට තදට මට අවශ්‍ය ඩිසයින් එක මේ විදිහට ඇඳගත්තා. ඊට පස්සේ අපිට ගන්න තියෙන මෙන්න මේ මැටීරියල් එක මේ විදිහට අනිවාර්යයෙන් හොඳ පිට පැත්ත තියෙන තමයි ගන්න ඕනේ. මේ විදිහට සමපාතව තියාගන්න. මන්තක ඇතුලේ මැටීරියල් එක ගොඩක් පොඩි වෙලා නම් අනිවාර්යයෙන්ම හොඳට අයන් කරලා ගන්න. ඊට පස්සේ අපිට තියෙන මේක එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එකට දාගන්න. එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එකට දාගත්තත් හොඳට හිරට හිටින විදිහට දාගන්න ඕනේ. මේ රෙදි කැල්ල ලොකු නැත්තම් ඔයාලට පුළුවන් පින්ස් ගහලම අපි ඇඳගත්ත ඩිසයින් එක උඩ පින්ස් ගහලම මේක ඉන්සර්ට් කරගන්න. දැන් මම හදන්නේ මගේ රෙදි කැල්ල ඕන තරම් දිගට තියෙන නිසා මේ විදිහට රෙදි කැලි දෙකම මේ විදිහට හිරට හිටින විදිහට එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එකට දාගන්නවා.
දැන් මම හදන මැෂින් එක එම්බ්‍රොයිඩරි සඳහා හදාගන්න මගේ කලින් වීඩියෝස් බලලා නැත්නම් කොහොමද මැෂින් එක එම්බ්‍රොයිඩරි වලට හදාගන්නේ කියලා බලන්න මම ඒක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ෆුට් අයින් කරා. ඒ වගේම බිඳුවට අපේ නූල් අතර පරතරය හදාගත්තා. ඊට පස්සේ අපි තනි පොටෙන් මුලින්ම මෙන්න මේ විදිහට ඩිසයින් එක රෙද්දට ෆිට වෙන විදිහට ඉස්සෙල්ලාම තනි වටයක් යවා ගන්න ඕනේ. ඔයාලට මගේ මේ රටාව හොඳට පේනවා ඇති. තනි පොටෙන් මේ විදිහට ඔයාලා අනිවාර්යෙන්ම මැෂින් එක හදන විදිහ බලලා නැත්නම් ඒ වගේම මූලික එම්බ්‍රොයිඩරි පාඩම් මාලා බලලා නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලින්ක් එක ඇති. එකෙන් අනිවාර්යෙන් බලන්න. මෙන්න මේ විදිහට හැඩතලයේ මත මෙන්න මේ විදිහට නූල ඇද ගන්න තමයි තියෙන්නේ. නූල් අතර පරතරය බිඳුවට යොදලා තනි පොටෙන් තමයි මම මේ විදිහට මහන්නේ. මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය රටාව ඔයාලට මනෝමය වුණත් මෙහෙම මහගන්න පුළුවන්. නැත්නම් අපි කලින් රටාව ඇඳලා ඒ කුඩ මෙන්න මේ විදිහට මහගන්න. හරි දැන් අපි රෙද්දට අපිට අවශ්‍ය ඩිසයින් එක ඇටච් කරගෙන ඉවරයි. දැන් මේ විදිහට ෆ්‍රේම් එක ගලවලා බැලුවොත් ඔයාලට පෙනේවි අපිට අවශ්‍ය ඩිසයින් එක මේ විදිහට රටාවට ෆික්ස් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි ගන්න ඕනේ කතුරක් අරගෙන බොහොම පරිස්සමට මේක වට කපා ගන්න ඕනේ. ගොඩාක් පොඩි කතුරක් තියෙනවා නම් හොඳයි. මම ලොකු කතුරම යොදා ගන්නවා. කතුර පොඩි වෙන තරමට ෂාප් වෙන තරමට ගොඩක්ම හොඳයි. ඩිසයින් එක වටේට මිලිමීටර භාගයක විතර වාසියක් තියලා කපා ගන්න. මේ ක්‍රමය ගොඩක් පහසුයි. මොකද නැත්තම් අපේ ඩිසයින් එක එහෙට මෙහෙට යන්න ඉඩ තියෙනවා. මේ විදිහට කරපුවාම අපිට පුළුවන් හොඳටම ඩිසයින් එක හරි අපූර්වට අපිට අවශ්‍ය මැටීරියල් එකට ඇටච් කරගන්න. මුලින්ම දාලා විදිහට කපාගෙන මේ විදිහට මිලිමීටර භාගයක මැහුම් වාසිය තියෙන විදිහට ඩිසයින් එක කපා ගන්න. දැන් මම ඩිසයින් එක කපලා ඉවරයි. මේ වලට පේනවා ඇති වාටිය හොඳට කැපිලා තියෙනවා. ඒ වගේම මැටීරියල් එකට හානියක් නොවෙන්න කපා ගන්නත් වග බලා ගන්න. ඊපස්සේ අපි ආපහු එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එකට අපේ මැටීරියල් එක දා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට මැටීරියල් එක දාගෙන අපිට තියෙන මැටීරියල් එක වටේට ෆිල් කරගන්න. ඒකට ඉදිකට යන්න ඕනේ විදිහ මම ඔයාලට මේ විදිහට පෙන්නන්න නැත්තම් පැහැදිලි නැති වෙයි. අපි සික්සැක් ඩිස්ක් එක දාලා සික්සැක් විදිහට තමයි මහන්න ඕනේ. ඒකත් මම කලින් වීඩියෝ එකක ඔයාලට කියලා දීලා තියෙනවා කොහොමද සික්සැක් ඩිස්ක් එකකින් 3D විදිහට මහන්නේ කියලා. ඒකත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. අකුරු හැඩතල මහන විදිහෙන් තමයි මම ඒක ඔයාලට කියලා දුන්නේ. මෙන්න මේ විදිහට ඉදිකට දෙපැත්තට යන සික්සැක් ඩිස්ක් එක දැම්මම ඉදිකට දෙපැත්තට තමයි වදින්නේ. සෙන්ටිමීටරයක විතර පරතරයක් තියලා මහතට මහන්න පුළුවන්. මම මේ පෙන්වන විදිහට අපි මහගත්ත ඉර වටේට තනි පොටෙන් මහගත්ත ඉර වටේට මෙන්න මේ විදිහට පිරවිලි මැස්මෙන් මහ ගන්න ඕනේ. දැන් මම සික්සැක් ඩිස්ක් එක යොදලා තියෙන්නේ. මෙන්න මේ විදිහට මම හිමීට මහලා පෙන්වන්නම් කොහොමද අපි ඉදිකට යන්නේ කියලා. ඔයාලට මේක මැෂින් එකට දාලා මහද්දිම තේරෙයි කොච්චරක් පළලට කොච්චරක් හොඳට මැහෙනවද කියලා. සික්සැක් ඩිස්ක් එකේ මහන විදිහ මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකත් අනිවාර්යෙන් බලන්න. නැත්නම් ඔයාලට මේක තේරෙන්නේ නැති වෙයි. මෙන්න මේ විදිහට. අපි කලින් නූල ඇදගත් එක දෙපැත්තට මහ ගන්න තමයි තියෙන්නේ. අංක 16ට අඩු ඉදිකටක් ගන්න තරමට හොඳයි. මොකද නැත්තම් අපේ මැටීරියල් එක ඩැමේජ් වෙන්න පුළුවන්. අංක 9 වගේ ඉදිකට්ටකුත් හැබැයි තුනී වැඩි කැඩෙන්න ඉඩ තියෙනවා. අංක 14 වගේ ඉදිකට්ටක් මේ සඳහා යොදා ගන්න. ඉදිකට්ට ෂාප් වෙන තරමට අපිට ගොඩක් වාසි. මෙන්න මේ විදිහට පේන ඇති දැන්
අපි මහගත්ත හැඩතලයේ වටේට මම මේ වෙන පාටක නූලක් ඔයාලට යොදාගෙන තියෙන්නේ. මොකද හොඳට වීඩියෝ එකට පැහැදිලිව පේන්න ඕන හින්දා ඔයාලගේ නිර්මාණශීලීත්වයත් එක්ක ඔයාලට අවශ්‍ය ඩිසයින් එකේ විදිහට ඔයාලට කැමති පාටක් මේ කියන්නේ මැටීරියල් එකේ පාටට සමාන පාටක් හරි ඒකට ගොඩක් වෙනස් පාටක් හරි යොදා ගන්න පුළුවන්. දැන් මම මහල පෙන්නන්නේ අපි මේ කපාගත්ත ඩිසයින් එකෙන් කපාගත්ත කැපුම් දාරේ දිගට මේ විදිහට ලස්සනට හරියට චිත්‍රයක් පාට කරනවා වගේ ෆිල් වෙනවා. ඉදිකට යන විදිහ හොඳට අවධානය යොමු කරලා බලන්න. ඉදිකට දෙපැත්තට තමයි වදින්නේ. අවශ්‍ය ඩිසයින් එක වටේට හොඳට ෆිල් වෙනවා. ඔයාලා මුලින්ම මහද්දි මේ වගේ ගොඩක් ලේසි සරල හැඩතලයකින් පටන් ගන්න. හොඳට පුරුදු වෙලා සංකීර්ණ හැඩතල මහන්න පුළුවන්. මෙන්න මේ විදිහට බොහොම අපූර්වට අපිට අවශ්‍ය ඩිසයින් එක මැහෙනවා. මේකදී අපි කරන්නේ ඉදිකට්ට වදින්න එක තැනක එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එක තමයි හැඩතලයේ දිගේ අරගෙන යන්නේ. එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එක අතින් හිමීට සීරු මාරු කරලා තමයි මේ විදිහට ෆිල් කරගන්නේ. මේ විදිහට ටික එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එක අවශ්‍ය හැඩතලයේ දිගේ අරගෙන යන්න. කරන්ට් එකත් ගියා මම හිතනවා ඔයාලට ඉෆෙක්ට් එක පැහැදිලි ඇති කියලා. ඊට පස්සේ අපි දැන් මේ වටයක් දලව මහගෙන ඉවරයි. දැන් ඒ වුණාට මට මේ රටා වෙච්චර ලස්සන නැහැ කියලා හිතෙනවා. ඒ වගේ වෙලාවට මම ආපහු ඒක උඩින් හරිම පිළිවෙලට ආපහු පාරක් වටයක් මහගෙන යනවා. මෙන්න මේ විදිහට. එතකොට අපිට හිස්තැන් එහෙම තිබ්බොත් ඒ හිස්තැන් ඔක්කොම මග හැරිලා හරි ලස්සන රටාවක් එනවා. ඔයාලට මම මේ මහද්දී එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එක මම අතින් කරකවන විදිහ ගැන අවධානය යොමු කරන්න. එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එක තමයි අපි හෙට මෙහෙට සීරු මාරු කරලා අපිට අවශ්‍ය ඩිසයින් එක මහගන්නේ. මේ වගේ මුළු වලට ආවහම අපි කරන්න ඕනේ එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එක සම්පූර්ණයෙන්ම අතින් හරවලා මෙන්න මේ විදිහට මහගෙන යන්න ඕනේ. මහලා අන්තිමට මුල් හරියට එද්දි එකම තැන කිහිප වාරක් මහන්න. එතකොට හොඳට ගැට ගැහෙනවා. ආයෙ ලිහෙන්නේ නැහැ. මේ තියන්නේ අපි අවසානයේ මහගත ඩිසයින් එක. මේ තියෙන කන පිට පැත්තත් හොඳට තියෙනවා. මුලින් කියන්න අමතකුණා මේක අපිට ඉරිච්ච ඇඳුම් වල ඒ වගේම ඉරිච්ච මේසරදි වල වගේ තැන් ෆිල් කරන්නත් ගොඩක් හොඳ රටාවක්. එතකොට අපිට කරන්න ඕනේ උඩ පැත්ත වගේම කන පිට පැත්තත් මේ විදිහටම රෙදි කැලි දෙකක් තියලා තමයි ඇප්ලික් එක කරන්න ඕනේ. එතකොට හිස්තන අපිට වහගන්න පුළුවන්. මෙතන අපි මහගත්ත ඩිසයින් එකේ අන්තිම නිමාව. ඔයාලත් අනිවාර්යයෙන්ම මේක try කරලා බලන්න. ඒ වගේම ඔයාලට මේක මහදී ඇති වෙන ගැටලු තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මගේ මුල් වීඩියෝ දෙක අනිවාර්යෙන් බලන්න කියලා ඉල්ලා සිටිනවා. මොකද මම ඒ තියරි ටික මේකට දැම්මේ නැහැ. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරේ නැත්නම් subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. හැමෝම පරිස්සමෙන් ඉන්න.